Hi guys, ඉතින් ඔන්න අද මම ක්‍රිස්මස් එකට අපේ රට වටේ සංචාරය යන්නේ නැතුව ක්‍රිස්මස් එක වෙනුවෙන් ඉතින් මේ පාර මම ක්‍රිස්මස් එකට බ්‍රහස්පති වලට ආවා. ඉතින් මේ බ්‍රහස්පති වල නිකන් කම්මැලිව ඉන්න අමාරු හින්දා මම පොඩි සංගීත භාණ්ඩයකුත් ගෙනාවා. ඉතින් පේනවා ඇතිනේ ඔයාලට මගේ අතේ තියෙන එක. ඉතින් අපි මේ ගිටාර් එකේ පොඩි සොං එකක් රස විඳලා ඉමු. මල් පිපිලා මද සුළඟේ වැනෙනවා හැටි දැක්කා, මල් පිපිලා මද හැටි දැක්කේ නෑ. මල් පිපිලා මද සුළඟේ වැනෙනවා හැටි දැක්කා, මල් පිපුණ හැටි දැක්කේ නෑ. ඈ ඈ මල් සරා විදිනවා වැනෙනවා කීවාට ඌ තාම මට වින්දේ නෑ. මල් සරා විදිනවා වැනෙනවා කීවාට ඌ තාම මට වින්දේ නෑ. එහෙනම් යාළුවනේ අපි ලබන සතියේත් මේ විදිහට හම්බෙමු. එහෙනම් මම යනවා.